ඔයාලා හැමෝම පිළිගන්නවා RoboticGen එකට. ඔයාලගේ ජීවිතේ කවදා හරි දේවල් නැති වෙලා තියෙනවද? ඔයාලා බෑග් එක, ඔයාලගේ පර්ස් එක, එහෙම නැත්නම් වාහනයක යතුරක් වගේ දේවල්. ඉතින් මේ වගේ දේවල් නැති වුණාම අපි හරි අපහසුතාවයටපත් වෙනවා. ඉතින් මේ වගේ දේවල් වලට අපිට තාක්ෂණය භාවිතා කරලා විසඳුමක් හොයන්න පුළුවන්ද? ඉතින් අද අපි කතා කරන්න යන්නේ මේ වගේ ඔබ්ජෙක්ට් ට්‍රැක් කරන්න භාවිතා කරන ටෙක්නොලොජි එකක් ගැන. ඒ තමයි Ultrawideband. ඉතින් අද අපි ඉගෙන ගමු Ultrawideband ගැන සරලව සිංහලෙන්. ඉතින් මේ Ultrawideband එහෙම නැත්නම් UWB කියලා කියන්නේ wireless technology එකක්. ඔයාලා දැනටමත් දන්න wireless technology ගොඩක් ඇති. Wi-Fi, Bluetooth, GPS වගේ ගොඩක් technology තියෙනවා. ඉතින් මේ UWB කියන එක අයිති වෙන්නේ unlicensed band එකක් විදියට. ඒ කියන්නේ අපිට මේක ට්‍රාන්ස්මිට් කරන්න, මේක පාවිච්චි කරන්න විශේෂයෙන් ලයිසන් එකක් කොහෙත්මත් ගන්න අවස්ථාවක් වෙන්නේ නැහැ. ඒ වගේම ගොඩක් UWB ටෙක්නොලොජි එක පාවිච්චි වෙන්නේ අපිට මොකක් හරි ඔබ්ජෙක්ට් එකක් ට්‍රැක් කරන්න, ඒකට දෙන ඩිස්ටන්ස් එක මෙෂර් කරන්න, ඒ වගේම ඒ ඔබ්ජෙක්ට් දෙක අතර තියෙන ඩිරෙක්ෂන් එක අඳුර ගන්න. අපි කලින් කතා කරන ටෙක්නොලොජිස් වගේම UWB මුලින්ම පාවිච්චි වුණේ යුද කටයුතු වලට. ඉතින් යුද කටයුතු වලදී ෂෝට් රේන්ජ් එක, ඒ කියන්නේ කෙටි පරාසයක කමියුනිකේෂන් වලට තමයි මුලින්ම මේ ටෙක්නොලොජි එක පාවිච්චි වුණේ. හැබැයි 2002 වර්ෂයේදී මේ ටෙක්නොලොජි එක වාණිජ කටයුතු වලට, ඒ කියන්නේ කමර්ෂල් ඇප්ලිකේෂන්ස් වලට අවසර ලබා දීලා තියෙනවා. ඒ US Federal Communication Commission එහෙම නැත්නම් FCC කියලා ඉන්ස්ටිටියුට් එකකින්. ඉතින් FCC කියන එක ඔයාලා අහලා නැත්තම් ඔයාලගේ ෆෝන් බොක්ස් එක අරන් පිටිපස්සේ බැලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් FCC ලොගෝ එක, ඒ වගේම FCC ID එක. හරි. දැන් ලොකේෂන් එක ට්‍රැක් කරන්න අපිට දැනටම ටෙක්නොලොජිස් තියෙනවා. ඉතින් ඔයාලා හිතන්න පුළුවන් ඇයි අපිට මේ වෙනස් ටෙක්නොලොජියක් අවශ්‍ය වෙන්නේ කියලා. උදාහරණයක් විදිහට ඔයාලා දැනටමත් දැකලා ඇති Bluetooth පාවිච්චි කරලා අපිට ලොකේෂන් එක ට්‍රැක් කරන්න පුළුවන්. Bluetooth tags එහෙම ඔයාලා දැකලා ඇති අපිට ඒක පාවිච්චි කරලා මොන හරි දෙයක් නැති වුණාම තරක වාහනේ යතුරක වගේ key tag එකේ විදිහට මේ tag එක use කරලා ට්‍රැක් කරගන්න solution දැනටම තියෙනවා. ඒ වගේම දැන් එන වාහනවල අන්ලොක් කරන එක මේ Bluetooth වලින් තමයි වෙන්නේ. හැබැයි මේකේ ප්‍රශ්නයක් තියෙනවා. උදාහරණයක් විදිහට මේ Bluetooth වලින් අපි ට්‍රැක් කරන්න ගත්තොත් අපිට ඒ වාහනේ හරි නැත්තම් ඒ අදාළ දෙයට තියෙන දුර හරියටම අඳුර ගන්න බෑ. මොකද මෙයාලා යූස් කරන්නේ Bluetooth වල පාවිච්චි කරන්නේ signal strength එක. ඒ කියන්නේ මේ signal strength එක මත අපිට දුර කියන එක හරියට මැප් කරගන්න බෑ. උදාහරණයක් විදිහට ඔයාලා Wi-Fi device දෙකක් නැත්නම් Bluetooth device දෙකක් තියලා ඒ අතර මැදින් බාධකයක් තිබ්බොත් මේ තරංගයේ තියෙන strength එක ගොඩක් අඩු වෙනවා. හැබැයි මේ වස්තු දෙක තියෙන්නේ ඉතාමත්ම ළඟින්. ඉතින් මේ වගේ තියෙන ප්‍රශ්න නිසා අපිට Bluetooth වෙනුවට අපිට UWB පාවිච්චි කරන්න පුළුවන්. ඒකේ තියෙන වැදගත්ම දෙයක් තමයි මෙයා යූස් කරන තාක්ෂණය වෙනස්. මෙයා පාවිච්චි කරන්නේ time of flight කියලා ටෙක්නොලොජි එකක්. හැබැයි Bluetooth එක්ක නැත්නම් Bluetooth Wi-Fi එක කම්පෙයාර් කරන UWB කියන ටෙක්නොලොජි එකේදී මේ වගේ වස්තු අතර තියෙන බාධක වලින් ඉන්ටර්ෆියරන්ස් එකක් වෙන්නේ නැහැ. ඊට පස්සේ ඔයාලා තවත් අහලා ඇති මේ GPS වගේ ඒවා. GPS වලින් අපිට outdoor areas වල track කරන්න පුළුවන්. හැබැයි GPS වල අපිට මීටර් කිහිපයක් දක්වා විතරයි අපිට location එක track කරන්න පුළුවන් වෙන්නේ. හැබැයි අපිට indoor location සාමාන්‍යයෙන් ගයක් ඇතුලේ වගේ අපිට track කරන්න අමාරුයි. ඉතින් මේ UWB කියන එක අපිට පාවිච්චි කරලා අපිට indoor outdoor වගේ location වල ඉතාමත්ම වැඩි accuracy එකකින් සාමාන්‍යයෙන් සෙන්ටිමීටර්ස් 10ක් ඒ වගේම තවත් ඇකියුරේට්ලා සෙන්ටිමීටර්ස් 2ක් වගේ රේන්ජ් එකක උනත් ඇකියුරේට්ලි අපිට ඔබ්ජෙක්ට් දෙකක් අතර ඩිස්ටන්ස් එක මෙෂර් කරගන්න පුළුවන්. ඉතින් මේ UWB ඇකියුරේට් වගේම ඒකේ තවත් වැදගත් ලක්ෂණ තියෙනවා. මේ ටෙක්නොලොජි එක අනිත් වයර්ලස් ටෙක්නොලොජිත් එක්ක ඉන්ටර්ෆියර් වෙන්නේ නැහැ. ඒ කියන්නේ අපි එක වෙලාවෙ අපිට UWB, Bluetooth, Wi-Fi කියන ඔක්කොම පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම Bluetooth තරම්වත් Wi-Fi තරම්වත් මෙයාට ලොකු ශක්තියක් වැය වෙන්නේ නැහැ ට්‍රාන්ස්මිට් කරන්න. ඒ වගේම රිසීව් කරන්න. ඒ කියන්නේ ඩිස්ටන්ස් එක මෙෂර් කරන්න. හරි. ඔයාලා දැන් UWB එකේ තියෙන වාසි දන්නවා. ඒක ටෙක්නොලොජිස් එක්ක වෙනස් වෙන හැටි දන්නවා. ඉතින් ඔයාලා දැන් කැමති ඇති මේක වැඩ කරන විදිහ ගැන ඉගෙන ගන්න. ඉතින් මේ ගැන කතා කරද්දි ඔයාලා විද්‍යාව ඉගෙන ගන්න තරංග වර්ණාවලියට, ඒ කියන්නේ ස්පෙක්ට්‍රම් එකට යන්න වෙනවා.
අපි ගත්තාම Bluetooth Wi-Fi වගේ ඒවා මේ ස්පෙක්ට්‍රම් එකේ පොඩි ප්‍රමාණයකට තමයි එයා ලිමිට් වෙලා තියෙන්නේ. හැබැයි Ultrawideband technology එකේදී මෙයාට ලොකු පරාසයක තරංග යවන්න පුළුවන්. ටෙක්නිකලි ගත්තොත් 3.1 GHz ඉඳන් 10.6 GHz වෙනකම් එයාට ලොකු බෑන්ඩ් එකක සිග්නල් යවන්න පුළුවන්. ඉතින් මේ තියෙන ලොකු බෑන්ඩ් එකේදී මෙයා තරංග බිලියන ගණනක් මෙයාට යවන්න පුළුවන්. ඉතින් මේ යවන තරංගය ඊට පස්සේ රිසීවර් එකකින් ඒ තරංගේ ග්‍රහණය කරලා ආපහු ඒකට රිප්ලයි එකක් එවනවා. ඉතින් මේ තියෙන කාලය මේ සෙන්ඩ් කරන්න යන කාලයයි ඒක රිසීවර් එක ඒක අරගෙන ආපහු එයා රිප්ලයි එකක් එවන කාලය අපිට මැනලා අපිට මේ දෙක අතර තියෙන කාල පරාසයෙන් ආලෝකයේ ප්‍රවේගය පාවිච්චි කරලා අපිට පුළුවන් මේ අතර තියෙන ඩිස්ටන්ස් එක මෙෂර් කරගන්න. ඊටත් අමතරව අපිට ඩිස්ටන්ස් එක වගේම මේ ඔබ්ජෙක්ට් එක තියෙන ඩිරෙක්ෂන් එක. උදාහරණයක් විදිහට දැන් අපිට බෑග් එක හොයාගන්න ඕන නම් බෑග් එකට කොච්චර දුර වගේම බෑග් එකට තියෙන ඩිරෙක්ෂන් එක හොයාගන්න අපිට පුළුවන් වෙනවා මේ වගේ UWB ඇන්ටෙනාස් කිහිපයක් පාවිච්චි කරලා. ඉතින් මේ ටෙක්නොලොජි එක ලොකේෂන් ට්‍රැක් කරන්න වගේම data communication වලට පාවිච්චි කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට Bluetooth වල ෆයිල් එකක් send කරනවා වගේ image එකක් send කරනවා වගේ UWB පාවිච්චි කරලා අපිට data transfer උත් කරන්න පුළුවන්. ඉතින් මේකෙන් දැනටත් භාවිතා වෙන විදිහට megabits per second 7 ඉඳන් 27ක් දක්වා අපිට data transmission rates ලගා කරගන්න පුළුවන්. ඉතින් මේක යාලා කරන්නේ UWB signal pulses ඒ කියන්නේ තරංග ඉතා කෙටි කාලයක් තුළදී අපි යවන pattern එක වෙනස් කරලා. ඉතින් දැන් ඔයාලා දන්නවා මේ ටෙක්නොලොජි එක වැඩ කරන විදිහ. අපි දැන් කතා කරමු මේක ප්‍රායෝගික ලෝකේ මොන වගේ භාවිතද අපිට තියෙන්නේ කියලා. ඉතින් කලින් කතා කරා වගේ අපිට දේවල් ට්‍රැක් කරගන්න ටැග් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයාලා අහලා තියෙන Apple AirTag එකේ ඒ වගේම ගොඩක් දැන් එන tracking devices වල මේ UWB කියන ටෙක්නොලොජි එක පාවිච්චි කරනවා. ඒ වගේම අපිට මේක පාවිච්චි කරන්න පුළුවන් car වල unlock කරන system එක සහ door unlocking systems වල. ඒ කියන්නේ අපි සාමාන්‍ය Bluetooth පාවිච්චි කරද්දී අපිට Bluetooth use කරනවට වඩා අපිට ඇත්තටම UWB පාවිච්චි කරොත් අපිට හොයාගන්න පුළුවන් මේ වාහනේ නැත්තම් මේ දොර අන්ලොක් කරන්නේ ඇත්තටම දොර ළඟ ඉඳගෙන කියලා. නැත්තම් Bluetooth පාවිච්චි කරොත් වෙන්නේ connect වුණත් නැත්තම් scam කරන කෙනෙක්ට වුණත් ගොඩාක් දුර ඉඳලා වුණත් මේ දේවල් අන්ලොක් කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම අපි කතා කරන robotics වලත් මේ UWB ටෙක්නොලොජි එක නැතුවම බැරි එකක් වෙලා තියෙනවා. උදාහරණයක් විදිහට අපේ drone එකක් indoor environment එක අපිට ලොකේෂන් එක හොයාගන්න ඕන නම් අපිට මේ UWB base station කීපයක් පාවිච්චි කරලා අපිට robot එකේ තියෙන XYZ ලොකේෂන් එක හොයාගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේක ඉන්ඩස්ට්‍රි එකෙත් පාවිච්චි වෙනවා. අපිට asset එකක් මොකක් හරි තියෙන item එකක් ලොකු warehouse එකක නැත්නම් ලොකු කපඩාවක track කරගන්න පාවිච්චි වෙනවා. ඉතින් ඒ වගේ තවත් භාවිත තියෙනවා සුපර් මාකට් එක වගේ. උදාහරණයක් විදිහට ඔයාට සුපර් මාකට් එකක මොකක් හරි කෑම જાතියක් එහෙම නැත්නම් මොකක් හරි ඔයාට ඕන ද්‍රව්‍යයක් හොයාගන්න ලොකේෂන් එක දැනගන්න ඕනේ. ඉතින් මේ UWB tags පාවිච්චි කරලා ඔයාට ෆෝන් එක UWB enable නිසා ඔයාට ෆෝන් එක පාවිච්චි කරලා ඔයාට අවශ්‍ය තැනට තියෙන ලොකේෂන් එක හරියටම අඳුර ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේක ස්පෝර්ට්ස් වලට පාවිච්චි වෙනවා. දැන් අපිට ෆුට්බෝල් එකක් ඇතුලේ වොලිබෝල් එකක් ඇතුලේ වගේ නැත්නම් බාස්කට්බෝල් එකක් උනත් මේක ඇතුලට අපි UWB tag එකක් දැම්මොත් අපිට ඒක 3D track කරන්න පුළුවන්. ඉතින් එතකොට අපිට ප්ලේයර් කෙනෙක් කොච්චර හොඳින් ප්ලේ කරනවද එහෙම නැත්නම් අපි ක්‍රීඩාවල තියෙන නීති හරියටම අනුගමනය කරනවද කියලා වගේ ගොඩක් දේවල් මේ UWB පාවිච්චි කරලා කරන්න පුළුවන්. ඉතින් ඔයාලා බලන්න ඇති. ඉතින් අපිටත් මේ UWB පාවිච්චි කරන්න පුළුවන්ද කියලා. ඔව්. දැනටම ඔයාලට ඉන්ටර්නෙට් එකේ සර්ච් කරොත් ඔයාලට ගන්න පුළුවන් ලෙවල් එකේ UWB enabled breakout boards තියෙනවා. ඉතින් ESP32 වගේ chip එකක් එක්ක තියෙන UWB breakout boards දැනටම ඔයාලට purchase කරන්න පුළුවන්. හරි. ඉතින් ඔයාලා අද ඉගෙන ගත්ත අලුත් ටෙක්නොලොජි එකක් යන. ඉතින් අපි ලංකාවේ තාරුණ්‍ය විදියට මේ අලුත් ටෙක්නොලොජි ගැන දැනගන්නවා වගේම ඒක භාවිතා කරන්න පුරුදු වෙන්න ඕනේ. ඉතින් අවසාන වශයෙන් ඔයාලගේ ෆෝන් එකේ UWB තියෙනවා නම් ඔයාලගේ ෆෝන් එකේ මොඩල් එක පල්ලෙහාන් කමෙන්ට් කරන්න. ඒ වගේම අපේ වීඩියෝ එක තුලින් මොනවද ඔයා ඉගෙන ගත්තේ කියලා පල්ලෙහාන් කමෙන්ට් කරන්න. ඒ වගේම අපේ giveaway එක ගැන අමතක කරන්න එපා. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු. Stay tuned.